වර්තමානයේ ඇති වෙලා තියෙන තාක්ෂණික පෙරලියත් එක්ක ජංගම දුරකථනය කියන්නේ අපිට නැතුවම බැරි උපාංගයක්. ජංගම දුරකථනය විතර නෙවෙයි පරිගණකය ටැබ් එකක් අපි නිතරම භාවිත කරන උපාංග. මේ උපාංග භාවිත කරනකොට අපිට ඇති වෙන ලොකු ගැටලුවක් තමයි මේවට වෛරස් ඇතුළු වීම. ඉතින් මොනවද මේ උපාංග වලට ඇතුළු වෙන වෛරස්? කොහොමද අපි ඒවෙන් බේරෙන්නේ? මොනවද වෛරස් වර්ගය? අපි අද කතා කරමු ඒක ගැන. අපි සරලව කිව්වොත් පරිගණක වෛරස් එකක් කියන්නේ ස්වයංක්‍රීයව පැතිරගෙන යන සොෆ්ට්වෙයාර් එකක්. මේ සොෆ්ට්වෙයාර් එක අදාළ උපාංගය භාවිත කරන පුද්ගලයාගේ අවසරයෙන් නැතුව අදාළ උපාංගයට ඇතුළු වෙනවා. මේම ඇතුළු වෙලා අදාළ උපාංගය අප්‍රී කරනවා. එහෙම නැත්නම් අසාමාන්‍ය ලෙස ක්‍රියා කරනවා. මේ වෛරස් බොහෝ දුරට නිර්මාණය වෙන්නේ පරිගණක කේත රචකයන්ගේ තම හැකියාව පෙන්වීම සඳහා. එහෙම නැත්නම් අත්හදා බැලීම සඳහා තමයි මේ වෛරස් නිර්මාණය කරන්නේ. ලෝකයේ ප්‍රථම වෛරස් එක නිර්මාණය වෙන්නේ 1981 දී. 1981 නිර්මාණය වුණු මේ වෛරස් එක ඇපල් සමාගම විසින් නිෂ්පාදනය කරපු ප්‍රොපිඩිස් හරහා ව්‍යාප්ත වෙනවා. එහෙනම් අපි ඊගාවට කතා කරමු මොනවද මේ වෛරස් වර්ග කියලා. පළවෙනි එක තමයි බූට් සෙක්ටර් වෛරස් කියන්නේ. මේ වෛරස් එක බලපෑමෙන් අපි භාවිත කරන උපාංගය මේ ස්ටෝරේජ් එක. මේක ඇතුළු වෙන්නේ කුඩා කේතයක්. එහෙම නැත්නම් කෝඩ් එකක් විදිහට තමයි ඇතුළු වෙන්නේ. මේ ඇතුළු වෙච්ච මේ කෝඩ් එක අපේ පරිගණකයට එහෙම නැත්නම් අපි භාවිත කරන උපකරණයට ආස්ථාදිත වුණායින් පසුව මේක බූට් කිරීමේ ගැටලු වගේම අපි හොයන නැත්නම් අපි ඕපන් කරන අදාළ ෆෝල්ඩර්ස් හොයා ගැනීමේ අපහසුතා ඇති වෙනවා. ඒත් වර්තමානයේ පවතින මෙහෙයුම් පද්ධති ඔපරේටින් සිස්ටම් වල තියෙන ආරක්ෂාවේ මේ වෛරස් ආසාදනය ක්‍රමෙන් අඩු වෙලා තියෙනවා. මේ වෛරස් එකට උදාහරණ කියනවා නම් ඩිස්කිලර්, ෆෝම්, පොලිබූට්, ඩී ස්ටෝන් වෛරස් වගේ දේවල් අපිට ගන්න පුළුවන්. ඊගොල්ලෝ කතා කරන වෛරස් වර්ගය තමයි ඕවර්රයිට් වෛරස්. මේ වෛරස් වර්ගය Macintosh, Windows, Linux, DOS වගේ මෙහෙයුම් පද්ධතිවල බහුල වශයෙන් පැතිර ගියා. මේකෙන් සිදුවන්නේ අදාළ උපාංගයේ තියෙන දත්ත හා තොරතුරු යම් තාක් දුරට හෝ සම්පූර්ණයෙන් මකා දානවා. මකා දාලා අදාළ වෛරස් එක විසින් කේතයක් ස්ටෝරේජ් එක තුළට ඇතුළු කරනවා. ඒ වගේ කෝඩ් එකක් අපේ ස්ටෝරේජ් එකට ඇතුළු කරලා අපේ මේක රීරයිට් කරනවා. එහෙම නැත්නම් නැවත ලියීමක් සිදු කරනවා මේ වෛරස් එක විසින්. එහෙම කළාම අපේ මුල් වැඩසටහන එහෙම නැත්නම් මුල් ෆයිල් සම්පූර්ණයෙන්ම ක්‍රියාවිරහිත වෙනවා. අප්‍රිය වෙනවා. අප්‍රිය වූ වැඩසටහන අපිට නැවත ආපහු ගන්න බෑ. මේ ඕවර්රයිට් වෛරස් එකට උදාහරණ කිව්වොත් ලව් ලෙටර්, break, 377 වගේ දේවල් ගන්න පුළුවන්. අපි ඊගාට කතා කරමු ඩිරෙක්ට් වෛරස් කියන්නේ වෛරස් එක ඇතුළු වුවහම ඒ අපේ මේන් ස්ටෝරේජ් එක තුළ වේගයෙන් පැතිරෙනවා. එහෙම පැතිරෙන්න ඒ වෛරස් එක ආසාදිත වූ ෆයිල්ස්, ෆෝල්ඩර්ස් මකලා. ඒ වගේම අදාළ උපාංගය සම්බන්ධ කරලා තියෙන USB නැත්නම් USB උපකරණ අක්‍රිය කරනවා. ඒ වගේම තමයි මේ වගේ වෛරස් වල පිටිම විටින් විට වෙනස් කරන්න පුළුවන්. ඒකේ අදාළ වෛරස් එක විසින් වෛරස් එක තිබෙන ස්ථානය විටින් විට වෙනස් කරනවා. ඒ වෙනස් කිරීමෙන් හින්දා ඒ වෛරස් එක තීරණය නිශ්චිතව හොයාගන්න බෑ. ඒ වගේම ආසාදිත වූ වෛරස් එක හොයාගන්න අමාරුයි. වියනා වෛරස් 64 රුගට් වගේ වෛරස් මේකට උදාහරණ වශයෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වෛරස් එක හඳුනා ගන්න ඇන්ටිවෛරස් ස්කෑනර් එකක් භාවිත කරනවා. එහෙම භාවිත කරුවොත් මේ වෛරස් එක අඳුරගන්න එක එච්චර ලේසි නෑ. ඒ වගේම තමයි මේ වෛරස් එක ආසාදනය වෙච්ච ෆයිල් නැවත ප්‍රතිස්ථාපනය කරන්න ලේසි නෑ. අපි ඊළඟට කතා කරමු වෙබ් ස්ක්‍රැපින් වෛරස් ගැන. ස්ක්‍රැපින් වෛරස් ආසාදනය වුණාම ඒකේ බලපෑම අපේ පරිගණකයට ඇති වෙන්නේ නෑ. නමුත් මේකේ බලපෑම තියෙන්නේ අපි අන්තර්ජාලය භාවිත කිරීම සඳහා භාවිත කරන බ්‍රවුසර් වල. මේ වගේ වෙබ් බ්‍රවුසර් වල ආරක්ෂාව බිඳවැටෙනවා. හැකර්ස්ලාට මේකට ඇතුළු වෙලා ස්පේස් සහගත ස්ක්‍රිප්ට් ඇතුළු කිරීමට දෙතලස්. අනිත් වෛරස් වල ස්ක්‍රැපින් වෛරස්ද ආසාදනය වෙනවා. ඒක ආසාදනය වෙන්නේ කෝඩ් එකක් එහෙම නැත්නම් කේතයක් වශයෙන්. මේක අපේ පරිගණකයේ අපි භාවිත කරන උපාංගයට එන්නේ යෙදුම. එහෙම නැත්නම් ලින්ක් එකක් විදිහට තමයි එන්නේ. මේක ආසාදනයේ සාමාන්‍ය වෙබ් වීඩියෝ වල තියෙන දැන්වීම. එහෙම නැත්නම් ඇඩ් එකක් මත මේක අපේ පරිගණකයට අපේ උපාංග වලට ඇතුළත් වෙලා යොදලා යනවා. Friday, DDoS දේවල් වලට උදාහරණයක් විදිහට ගන්න. අපි කතා කරන ඊළඟ වෛරස් වර්ගය තමයි POLYMOPHC වෛරස්. මේකෙන් වෙන්නේ ඇල්ගොරිතම් කෝඩ් බාක් අපේ device එකේ නැත්නම් උපාංගයේ තියෙන ෆයිල් ෆෝල්ඩර් වල අපිට පැහැදිලි. මේ වෛරස් එක බහුරූපී ලෙස තියෙන නිසා මේක සොයා ගැනීම ටිකක් අපහසුයි. මේ වෛරස් එකෙන් ආරක්ෂා වෙන්න නම් ඉතා උසස් තත්ත්වයේ ඇන්ටිවෛරස් සොෆ්ට්වෙයාර් එකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. WOL SEMT motor CMIN වගේම මේකට උදාහරණ ගන්න පුළුවන්. අපි ඊළඟට කතා කරන්නේ ඩිරෙක්ටරි වෛරස් කියන්නේ. මේ වෛරස් එක ආසාදනය වුණාම කිසියම් දෙයක් ඕපන් කරද්දී ඒකේ DOS වෛරස් කෝඩ් එක පළමුව ඕපන් වෙලා තමයි ඕපන් වෙන්නේ. මේ වෛරස් එක ආසාදනය වුණාම මුල් ස්වරූපයේ ෆයිල්ස් ෆෝල්ඩර් ගන්න ටිකක් අමාරුයි. ER2 මේකට උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. මේ වෛරස් එකෙන් ආරක්ෂා වෙන්න නම් ඉහළ ගුණත්වයෙන් යුත් ඇන්ටිවෛරස් සොෆ්ට්වෙයාර් එකක් තියෙනවා.
අපි ඊළඟට බලමු memory resident virus එක. මේ virus එක ආසාදනය වෙන්නේ RAM එකට. RAM එකට ආසාදනය වෙච්ච මේ virus එක ඒකට code එකක් copy කරලා එහි ඇති data තොරතුරු ඒකෙන් ඉවත් කරනවා. මේ ඉවත් කරලා ඒකේ මුල් පිටපත් සම්පූර්ණයෙන්ම අවහිර ගන්නවා. CMJ, MEV, RAMDEX වගේ virus උදාහරණ විදිහට ගන්න පුළුවන්. මේ virus එකෙන් ආරක්ෂා වෙන්න නම් ඊට ඉහළ ගුණාත්මක antivirus software එකක් තිබෙනවා. අපි ඊට කතා කරමු companion virus එක. මේ virus එක පවතින්නේ MS-DOS භාවිතා කරන කාලේ ඉඳන්මයි. මේ virus එකෙන් වෙන්නේ අපි භාවිතා කරන files එහෙම නැත්නම් folders අපි භාවිතා කරමින් තිබීම වෙනස් කරනවා. ඒකදී files එහෙම නැත්නම් folders වල fake copy create වෙනවා. ඊට පස්සේ අපි අපේ original files වල files open කරලා පස්සේ open වෙන්නේ fake copy එක. fake copy එක open වෙලා අපේ original files delete වෙනවා. Forex 196 stater වගේ virus මේකට උදාහරණ විදිහට ගන්න පුළුවන්. මේකේ ආරක්ෂා වෙන්න නම් ඉහළ ගුණාත්මක antivirus program එකක් තියෙනවා. ඒ වගේම නොදන්නා email මගින් ලැබෙන documents download කිරීමෙන් වළකින්න ඕනේ. අන්තිම virus වර්ගය වන්නේ multipartite virus. මේ virus එක ක්‍රියාත්මක වන්නේ අපේ උපාංගවල operating system එක ආශ්‍රිතව. මේ virus එක විවිධ ආකාරවලින් අපේ උපාංගවලට බලපානවා. ඒ සාමාන්‍යයෙන් hard disk එකේ save වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපි භාවිත කරන softwares වල අන්තර්ගතය වෙනස් කරනවා. කායගත තමයි මේකෙන් වෙන්නේ storage එක අඩු කරනවා. email crossball වගේ virus මේකට උදාහරණ විදිහට ගන්න පුළුවන්. අපි නම් ඊගාට බලමු මේ virus වලින් කොහොමද අපි ආරක්ෂා වෙන්නේ කියලා. පළවෙනි එක තමයි firewall එකක් භාවිත කරනවා. Windows Mac operating system එක භාවිත කරනවා නම් මේකට firewall install කරලා තමයි තියෙන්නේ. firewall එක සිද්ධ වෙන්නේ වෙනත් බාහිර පුද්ගලයෙක් අපේ network එකට අනවසරයෙන් ඇතුළුව බාධා ඇති කරනවා. ඒ වගේම මේ පිළිබඳ අදාළ උපාංගය භාවිත කරන්න දැනුවත් කරනවා. ඒ වගේම තමයි අපි අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ අන්තර්ජාලයට trace වෙන්න කලින් අපේ firewall එක active කරගන්න. ඊළඟ ක්‍රම තමයි අපි antivirus software එක භාවිත කළේ. මේ antivirus software එකකින් වෙන්නේ device එකට හානිදායක වන code එහෙම නැත්නම් softwares වලින් ආරක්ෂා කරගන්නවා. මේ antivirus software වලට අපේ පරිකරණයේ ඇති virus පහසුවෙන් හා ඉක්මනින් හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. විතර මතක තියාගත යුතුයි. නිතර ඒ අප්ඩේට් කිරීම කළ යුතුයි. ඊළඟ තමයි anti-spyware software එක install කිරීම. spyware කියන්නේ ආයතනික පුද්ගලික data හා තොරතුරු රහස්‍යත්වය අධීක්ෂණය කරන්න සාධන ලද software එකක්. මේ software එක design කරලා තියෙන්නේ ඒක හඳුනා ගන්න වගේම ඒක ඉවත් කිරීමට අපහසු වන අයුරින්. මේක මගින් සිදුවන්නේ තොරතුරු රහස්‍යත්වය අධීක්ෂණය කරලා අනවශ්‍ය දැනීම් ඒ වගේම අනවශ්‍ය search result පෙරගෙන දීලා වෙනත් පරිවලට ඉව නැඹුරු කිරීමයි. ඊළඟ ක්‍රමයට ඉතා සංකීර්ණ මුරපද භාවිතා කිරීම. ඒ වගේ සිදුවන්නේ hackers-ලාට අපි සතුව දින අපේ accounts වලට ඇතුළීම ටික අපහසු වෙනවා. විතර බලතන උපන්දින නම් දුරකථන අංක වගේ දේවල් අපේ password වලට භාවිතා කළොත් ඒක hackers-ලාට හඳුනා ගැනීම ගොඩක් පහසුයි. මොකද එයාලගේ digital tools තියෙනවා. ඒවා ලේසියෙන් වගේ පහසුවෙන් හොයාගන්න. අපි භාවිතා කරන්න ඕනි අවම වශයෙන් password එකට අකුරු ඉලක්කම් 8ක්වත් තිබිය යුතුයි. ඒ අතර simple අකුරු, capital අකුරු, ඉලක්කම් ඒ වගේම සංකේතත් තිබිය යුතුයි. ඒ වගේම තමයි භාවිතා කරන password ඉතා දිග වෙන තරමට වඩාත් හොඳයි. තවත් දෙයක් තමයි අපි password භාවිතා කිරීමේදී එකම password එක නිතර භාවිතා කිරීම සිදු නොකළ යුතුයි. ඒ කියන්නේ එකම password එකකින් අපි register වෙන එහෙම නැත්නම් login වෙන සියලුම web පඩිවලට යොදා නොගත යුතුයි. password මතක තබා ගැනීම අපහසුතාවක් තියෙනවා. password management software එකක් භාවිතා කරලා ඇති. ඊගාව එක තමයි update කිරීම. අපි භාවිතා කරන operating system එක අපි භාවිතා කරන software web browser වගේ නිතරම updates ඒ update එකේ ඒවා නිකුත් කරලා තියෙන අදහස් සමාගම් විසින් වර්තමානයේ තියෙන තත්ත්වය සොයා බලලා ඒවට ගැළපෙන පරිදි තමයි phone update නිකුත් කරන්නේ. පළවෙනි version වලට අදාළ සමාගම් වලින් තියෙන අවධානය ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා. ඒ සමග ඒකේ තියෙන ආරක්ෂාව අඩු වෙනවා. පළවෙනි version හරහා virus ආසාදනය වීමේ හැකියාවක් වගේම hacker-වරුන්ට මේ පරණ version වලින් අදාළ උපාංගවලට තිබීමට හැකියාවක් තියෙනවා. ඒක තමයි අපිට එන message එහෙම නැත්නම් email. කිසිම දන්නව නොදන්න පාර්ශවයකින් අපිට එන email message තුල අඩංගු link එහෙම නැත්නම් attachment වගේ දේවල් තුල virus අඩංගු වෙන්න පුළුවන්. අපේ ගිණුම් hack කිරීමට තියෙන අවශ්‍යතාවය හේතුවෙන් මේ වගේ විවිධාකාර වූ attachment එනවා. ඒ කියන්නේ අපිට එන email තුල තියෙන link ඒවා හරහා එහෙම නැත්නම් ඒ තුල තියෙන කිසියම් attach කරන file එකක්. නැත්නම් WhatsApp, Viber, email වැනි සමාජ මාධ්‍ය හරහා තියෙන link එකක් වෙන්න පුළුවන්. මේ link open කරපුවාම බොහෝ දුරට කිසියම් හෝ වචන පිටිකක් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට සුබ උදෑසනක් කියලා වෙන්න පුළුවන්. සුබ වන්දිනයක් වගේ දේවල් වෙන්න පුළුවන්. ගොඩක් hackers ටාගට් කරන්නේ අවුරුදු සමයේ ජනවාරි 1 වෙනිදා. මොකද මොවුන් මේ ජනවාරි 1 වෙනිදා කියන දිනේම තෝරගෙන තින්නේ ලෝකයේ සියලුම ජනතාව තවත් පුද්ගලයන් කීප දෙනෙකුට අවුරුද්දට විශ් කරනවා. ඒ විශ් කිරීමේ සාමාන්‍ය ක්‍රමයෙන් ඔබට ගිහිල්ලා වෙනත් ක්‍රමයකට විශ් කරන්න කැමතියි. උන් link එකක් දෙනවා. ඒ හරහා ඒක open කරපුවාම තියෙන්නේ happy new day කියලා තමයි මේක තියෙන්නේ. මේ
ඒ සමග අදාළ එවැනි පුද්ගලයාගේ නමද සඳහන් කරන්න පුළුවන්. බැලු බලමට අපිට පේන්නේ මේක සුම පැදීමක්. නමුත් මේ තුල වෛරස් අඩංගු වෙන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. අපි කියන පණිවිඩ වල සැක සහිත ලින්ක් එකේ වලනම් ඇටැච්මන්ට් එකක් තිබ්බොත් අපි ඒක ඕපන් නොකිරීමට වග බලාගත යුතුයි. ඊගාට තමයි අපිට වැදගත් තත්ත්ව සහ තොරතුරු බෑකප් ෆයිල් එකක් තබා ගන්න තියෙන්නේ. ඒ කියන්නේ කිසියම් හැකර් කෙනෙකු ග්‍රහණයට ලක් වී කිසියම් වෛරස් ආසාදනය වෙලා අපේ දත්ත නැగిලන්නේ ඉතින් ඒ හේතුවෙන් අපිට වැදගත් වෙන දත්ත සහ තොරතුරු වෙනම බෑකප් ෆයිල් එකක් හදලා එක්ස්ටර්නල් හાર્ඩ් ඩ්‍රයිව් එකක් එන්න එකක් නැත්නම් ක්ලවුඩ් ස්ටෝරේජ් එකක් වගේ දෙයක් තුල බෑකප් ෆයිල් එක තබා ගැනීම ගොඩක් වැදගත් වෙනවා. ඊගාව දේ තමයි අපි අපේ උපාංගය නැත්නම් අපේ ඩිවයිස් එක භාවිත නොකරන අවස්ථාවල එය හැකිනම් ක්‍රියාවිරහිත කරලා තැබීම. ඒ කියන්නේ කිසියම් වෛරස් එකක් ආධාරයෙන් කිසියම් හැකර් කෙනෙක් අපේ දත්ත වෙනස් කරමින් නැත්නම් අපේ දත්ත සොරකම් කරමින් සිටිනවා නම් ක්‍රියාවිරහිත කළාට පසු පරිගණක නැත්නම් අපේ ජංගම දුර්ඝටනයේ සමග තියෙන සම්බන්ධතාවය ඔහුගෙන් ගිලිහී යනවා. අපිට මේ අවස්ථාවන් වල ක්‍රියාවිරහිත කර දැමීමක් නැතිනම් අපේ සම්බන්ධතාවය නැත්නම් නෙට්වර්ක් ඩිස්කනෙක්ට් කරලා තබනවා. ඒක තමයි two step verification. ඒ කියන්නේ අපේ මානය කරන ගිණුම් වල ඇතුළු වීමේදී two step verification අපි ඇක්ටිව් කරලා තබනවා. එතකොට වෙන්නේ කිසියම් බාහිර පාර්ශවයක් අදාළ ගිණුම් වල පිවිසීමේදී අපි අතින් ජංගම දුරකථනය කරා නැත්නම් ඊමේල් එක ගන්න කොහොමද two step verification කන්ෆර්ම් කරන සිද්ධ. ඉතින් ගොඩක් දුරට අපිට දෙන කෝල් එකක් එහෙම නැත්නම් මැසේජ් එකක් ඔවුන් ලබා ගැනීම හැකියාවක් නැහැ. මොකද ජංගම දුරකථනයේ අපේ අතේ. ඒ නිසා two step verification ඇක්ටිව් කර තැබීම ගොඩක් වැදගත්. ඊගාක තමයි අනාරක්ෂිත Wi-Fi කලාප. ඒ කියන්නේ වර්තමානයේ බොහෝමයක් පොදු ස්ථානවල මේ Wi-Fi zone එකේ Wi-Fi කලාප පිටවලා තියෙනවා. මේ Wi-Fi කලාප වල password එක රහිතව තමයි තියෙන්නේ. මේ password සහිතව තියෙන Wi-Fi කලාප වලට සම්බන්ධ වෙලා තොරජාල භාවිත කරනවා නම් අනිවාර්යෙන් පරිස්සම් වෙන්න යුතුයි. මොකද මේ Wi-Fi තුරට hackers වරු සම්බන්ධ වීමේ හැකියාව ගොඩක් වැඩි. මොකද ඔවුන්ට ඒ හරහා වෙනත් උපාංග සමග සම්බන්ධ වීමට හැකියාවක් තියෙන. මොකද මේ තුර කිසිදු ආරක්ෂාවක් නැහැ. මේ ජාලය හා සම්බන්ධ වෙලා තියෙන එක ඩිවයිස් එකකට කිසියම් වෛරස් එක ආච්ඡාදනය වෙලා තියෙනවා නම් ඒ අවස්ථාවේදී ඒ ජාලය තුළ සම්බන්ධ වෙලා තියෙන අනිත් ඩිවයිස් වලටත් මේ වෛරස් එක පැතිරියාමේ ක්‍රියාව තියෙනවා. ඊට කරන තමයි ෆොටෝ කම්ප්ලීට් පරිදීකට ඇතුළලා අපේ විස්තර කිසියම් වචනයක් වාක්‍ය ටයිප් කරනවා නම් ෆොටෝ ෆිල් වෙනවා. ඒ කියන්නේ ඔවුන් එක ගෙස්ට් කරලා ඉතුරු ටික දෙනවා. උදාහරණයක් විදිහට අපි නමක් ගැහුවොත් නමේ මුල් අකුරු ටික ටයිප් කරපෙදී නමේ ඉතුරු ටික වැටෙනවා. කැමති නම් අපිට ඒක තෝරගන්න පුළුවන්. නැත්නම් දිගටම ටයිප් කරගෙන යන්නේ හැකියාවක් තියෙනවා. මේ ඔටෝ කම්ප්ලීට් කියන්නේ ඔවුන් විසින් ගෙස්ට් කරනවා. ඒ කියන්නේ අනුමාන කළා තමයි මේක දෙන්නේ. මේක තෝරන එකෙන් ඔවුන් නිශ්චිතව තහවුරු කරගන්නවා මේක මොහොම මෙතන ටයිප් කරන්න යන වචනේ අදාළ පාස්වර්ඩ් ඔවුන්ගේ අනුමානයකින් සනාථ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ආකාරයට අපිට වෛරස් වලින් හැකර්ස්ලාගෙන් ඇතිවිය හැකි අවදානම් අවම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අද මේ වීඩියෝ එකෙන් ගොඩක් විස්තර දෙනවා. ඔයාලා මෙච්චර කල් ඔයාලගේ ජංගම දුරකථනයේ ඔයාලගේ ටැබ් එක කම්පියුටර් එක පාවිච්චි කරපු විදිය අද ඉඳන් ගොඩක් දුරට රැස් කරන සිද්ධ වෙනවා. එහෙම නැති වුණොත් ඔයාලගේ දුරකථනයේට එහෙම නැත්නම් ටැබ් එකට පරිගණකයට වෛරස් එක ආසාදනය වීමේ හැකියාවක් එහෙම නැත්නම් හැකර් කෙනෙකුගේ ග්‍රහණයට ලක් වීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට මේ වීඩියෝ කොච්චර වැදගත් වුණාද? මේකෙන් තියෙන ඔයාලගේ අදහස් මොනවද? පල්ලෙහා කමෙන්ට් එකෙන් කියන්න. ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ අලුතින් බලන්න අවශ්‍ය නම් පල්ලෙහා subscribe button එක click කරන්න. ඒ වගේම notification icon එක click කරන්න අම්පෙක් කරන්න එපා. ඉතින් අපි අලුත් දවසක අලුත් මේ වගේම අලුත් දෙන්න අරගෙන අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා.